Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ 2022 වලට එහෙම නැත්නම් මේ අලුත් අවුරුද්දට මොනවාද internationally තියෙන fashion trends කියලා. මොනවා වගේ colors ද, ඒ වගේ මොන වගේ patterns ද, සමහර ඒවා තියෙනවා ටිකක් පරණ style උත් ආයේ ඇවිල්ලා තියෙනවා කරලියට. ඉතින් අපි ඒක නිසා බලමු මේ අවුරුද්දේ තියෙන fashion trends. පළවෙනි ට්‍රෙන්ඩ් එක ගැන කතා කරොත් එහෙම මෙන්න මේ full white එහෙමත් නැත්නම් monochrome white looks 2022 දී ට්‍රෙන්ඩ් වෙන්න තියෙන දෙයක්. ඉතින් 2022 අවුරුද්දට මේ වගේ full white blazer kits ඒත් එක්කම skirts and tops, pants and tops මේ වගේ monochromic white looks ගොඩක් high trend එකේ තියෙනවා. ඊළඟට high trend වෙන තවත් දෙයක් තමයි මෙන්න මේ gingham print එක. ඉතින් ගොඩාක් trendy මේකේ තියෙන dresses මේ material එකෙන් ඒත් එක්කම skirts, pants, suits වගේ දේවල්. ඉතින් අනිවාර්යයෙන්ම ඔන්න ඔයාගාව තියෙනවා නම් මේ වගේ gingham print එකේ ඇඳුම් ලෑස්ති කරගන්න මේ අවුරුද්දේදී style කරන්න. ඊළඟට ගිය අවුරුද්දේ අගභාගයේත් අපි චුට්ටක් මෙන්න මේ වගේ cutouts තියෙන tops, dresses වගේ දේවල් අපි දැක්කා. ඉතින් මේ අවුරුද්දේදීත් මේ cutouts තියෙන dresses, tops ගොඩාක් high trend එකේ තියෙනවා. especially bold colors වල තියෙන outfits ගොඩක් trend වෙන හින්දා මේ වගේ outfits ගොඩක් high trend එකේ තියෙයි මේ අවුරුද්දේදී. ඒ වගේම personally මගෙත් ගොඩක් ආසම කරන outfit එකක් තමයි මෙන්න මේ pleated skirts. මම අවුරුදු ගාණක් තිස්සේ style කරන දෙයක් මේ pleated skirts. ඉතින් මේ pleated skirts 2022 කියන අවුරුද්දේදී high fashion trend එකක් වෙනවා. ඒත් එක්කම මෙන්න මේ ගිය අවුරුද්දේ අපි මැද භාගයේ ඉඳන් ගොඩක් trendy වෙනවා දැක්ක cargo pants. ඉතින් cargo pants මේ අවුරුද්දේදීත් ටිකක් වෙනස් වෙවි fashionable වෙවි එන දෙයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඔයාගාවත් cargo pants තියෙනවා නම් ඔන්න ඔයාටත් මේ අවුරුද්දේදී මේක style කරලා ගන්න පුළුවන්. ඊළඟ ට්‍රෙන්ඩ් එක මම personally වැඩිය කැමති නැති ට්‍රෙන්ඩ් එකක්. මොකද ටිකක් මම plus size කෙනෙක් හින්දා මම low rise denims pants වගේ අඳින්නේ නැති කෙනෙක්. මේ කොහොම වුණත් 2022 කියන අවුරුද්දේ මෙන්න මේ වගේ low rise pants ගොඩක් high trend එකට තමයි තියෙන්නේ. ඒක නිසා ඔන්න ඔයා low rise pants අඳින්න ආස කෙනෙක් නම් ඔන්න ඔයාගේ favorite fashion එක මේ අවුරුද්දේ trend එකක් වෙනවා. ඊළඟට colors ගැන කතා කරොත් එහෙම ගොඩක් bold colors මේ අවුරුද්දේදී trend වෙනවා කියලා තමයි තියෙන්නේ. ගොඩක් ලස්සන මේ වගේ fuchsia pinks, ඒත් එක bright oranges, yellow, blue මේ වගේ ටිකක් bright bold colors ගොඩක් high trend එකේ තියෙනවා. ඒත් එක්කම පහුගිය අවුරුදු වල මේ කොරෝනා තිබිච්ච හින්දා ගොඩක් දෙනෙක් ගෙවල් වලට වෙලානේ හිටියේ. ඉතින් මේ නිසාම active wear, sports wears එහෙම නැත්නම් lounge wears ගොඩක් high trend එකේ තිබ්බා. ඉතින් මේ අවුරුද්දේදීත් මේ lounge wears පොඩ්ඩක් වෙනස් වෙලා prints එහෙම වෙනස් වෙලා materials වෙනස් වෙලා ටිකක් high class look එකකින් අපිට trendy වෙනවා බලා ගන්නට පුළුවන් වේවි. ඒත් එක්කම ඔයගොල්ලෝ දානවා ටිකක් boho style එකට අපි style කරන්න පුළුවන් තමයි මෙන්න මේ crochet material වලින් හදපු tops, skirts වගේ දේවල් එහෙම නැත්නම් dresses වගේ දේවල්. ඉතින් මෙන්න මේ crochet material වලින් හදන ලද ඇඳුනොත් මේ 2022 අවුරුද්දේ හරිම high trendy, high fashion item එකක් වෙනවා. ඒ විතරක් නෙවෙයි ඔයගොල්ලෝ දන්නවා cardigans ගැන කතා කරනකොට අපි කාලයක් ඇඳ ටිකක් දිග cardigans. හැබැයි මේ අවුරුද්දේදී මේ cardigans චුට්ටක් වෙනස් වෙනවා. ගොඩක් වෙලාවට cropped cardigans ඒත් එක්කම sleeved cardigans විතරක් එන වෙලාවලුත් තියෙනවා. ඉතින් මේ දේවල් තමයි මේ 2022 අවුරුද්දේදී ටිකක් high trend එකේ තියෙන cardigans ගැන කතා කරද්දී. ඒත් එක්කම ස්පෙෂලි මම නම් ගොඩාක් ආසයි මේ see through materials වල තියෙන ඇඳුම් වලට. මම කාලයක් තිස්සේ මේ වගේ see through material වලින් තියෙන ඇඳුම් style කරනවා. ඉතින් මේ අවුරුද්දට high trend වෙන තවත් item එකක් තමයි මේ see through materials වලින් එන එහෙම නැත්නම් sheer materials වලින් එන outfits. ඊළඟට අපි shoes ගැන කතා කරද්දී ගොඩාක් fashion shows වල highlight වෙච්ච shoe type එකක් තමයි මෙන්න මේ platform heels. ඉතින් platform heels දැනට අවුරුදු 10කට විතර කලින් high trend එකේ තිබිච්ච item එකක්. ඉතින් මේ 2022 කියන අවුරුද්දේ නැවතත් platform heels කියන දේ අපේ fashion trend එකට ඇතුල් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි 2022 අවුරුද්දේ trend වලට තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් දැන් ඔයගොල්ලෝ shopping කරද්දී මේ trend වලින් ඔයා ආස කරන දෙයක් තියෙනවා නම් මේ දේවලුත් ඔයාගේ shopping list එකට එකතු කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒ වගේම ඔන්න තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු Fashion Talks channel එකේ අලුත්ම වීඩියෝ එකකින්.